ආයුබෝවන් දරුවනේ අදත් ICT for you ඉතින් මම GIT සඳහා විශේෂ පාඩමක් රැගෙන එනවා. මම අද කතා කරනවා පුද්ගලික පරිගණක පිරිවිතර. එහෙම නැත්නම් අපි ඒකට කියනවා specifications for personal computers. එහෙම නැත්නම් PC. අපි පරිගණකයක් මිලදී ගන්නකොට අපිට අපගේ අවශ්‍යතාවයන් සපුරා ගන්න අන්දමේ පරිගණකයක් තමයි අපිට මිලදී ගන්න ඕනේ. එතකොට අපි ගිහිල්ලා ඒ බිරිඳ මහතා හම් වෙලා අපිට අවශ්‍ය කරන පරිගණකයේ මූලික සංරචකවල ගුණාංග හෝ හැකියාව පිළිබඳව අපි ලයිස්තුවක් දෙනවා. එතකොට අපි පරිගණකයක මෙන්න මේ පිරිවිතර කියන දේවල් තමයි මෙන්න මෙතන පිළිගස්සලා තියෙන්නේ. සකසනීය ස්පන්ද වේගය. ඒ කියන්නේ clock speed of the processor. එකක් විශේෂයෙන් බලනවා. ඊළඟට ප්‍රධාන මතකයේ ධාරිතාව හා ස්පන්ද වේගය. ඒ කියන්නේ capacity and clock speed of the RAM. තව අපි බලනවා දෘಢ තැටියේ ධාරිතාව හා වේගය. capacity and speed of HDD එනත hard disk drive. ඊළඟට අපි බලනවා මොනිටරේ වර්ගයේ ප්‍රමාණය හා විභේදනය. ඒ කියන්නේ type, size and resolution of the monitor. ඊළඟට අපි බලනවා මේ මව්පොරුවේ කියන සම්බන්ධක නිර්ණායක මොනවද අපිට තියෙන port සම්බන්ධව. ඒ කියන්නේ motherboard එකේ capability and connect criteria Wi-Fi, RJ45, USB, HDMI ඔන්න ඔය වගේ ports තියෙනවාද කියලා අපි සැලකිල්ලෙන් බලන්න ඕනේ. ඊළඟට අපි කතා කරනවා මෙතනදී පරිගණකයක් මිලදී ගන්නකොට ඒකට දාලා තියෙන මෙහෙයුම් පද්ධතිය. එහෙම නැත්නම් ඔපරේටිං සිස්ටම් එක. අපි කියන OS එක කියලා. ඒක මොකක්ද කියලා අපි බලනවා. ඒ කියන්නේ පරිගණකයක් මිලදී ගන්නකොට අපි ඒක මෙහෙයුම් පද්ධතියක් සමග තමයි ඒක මිලදී ගන්න සිද්ධ වෙන්නේ. එතනදී මෙහෙයුම් පද්ධතියක් පමණක් මිලදී ගන්නව නම් දැනට භාවිත කරන මෘදුකාංග ඒ සඳහා ඒ OS එක සඳහා ක්‍රියාත්මක කළ හැකිද කියලා අපිට සොයා බලන්නට අවශ්‍ය වෙනවා. එතකොට මෙතනදී මෙහෙයුම් පද්ධතියේ ඉන්කම් සහිතව මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ ලයිසන්ස් සොෆ්ට්වෙයාර්. ඒක මිල අධිකයි. අනෙක්ක තමයි නොමිලේ ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඔය කියන open source OS කියලා. එතකොට මෙතනදී ඒක අපිට free download කරලා තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මම කතා කරනවා පරිගණකයක් මිලදී ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු. එතනදී පරිගණකයේ මිලදී ගැනීමේදී අරමුණු හා තෝරා ගන්නා ලද පිරිවිතර මගින් එම අවශ්‍යතාවයන් සපුරා ගන්නේ කෙසේද කියලා අපි බලනවා. ඒ කියන්නේ මොකක්ද පරිගණකයක් මිලදී ගන්නකොට අපිට මොකද තියෙන අරමුණ? මේක ඉගෙනීම් අවශ්‍යතාවයන් සඳහාද එහෙම නැත්නම් වෙනත් කාර්යයන් සඳහාද කියන එක අපි මෙතනදී බලනවා. තාක්ෂණික සේවාවන්ගෙන් ලැබෙන සහයෝගය පිළිබඳව සෑහීමකට පත්වන්නේද කියලාත් අපි දැනගත යුතුයි. ඊළඟට වගකීම, ඒ කියන්නේ සම්පූර්ණද, සීමිතද, ස්ථානීය වසර ගණනක් අපිට මේ වගකීම දෙනවද කියන එක අපි ඒ මිලදී ගන්න ආයතනත් එක්ක කතා බහ කරලා අපිට ඒක දැනගන්න පුළුවන්. ඊළඟට අපි මේ මිලදී ගන්න පරිගණකයේදී අපි විශේෂයෙන් බලනවා යෙදුම් මෘදුකාංග. ඒ කියන්නේ ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් මොනවද කියලා. ඒකට ඒවා අපි මිලදී ගන්නවා නම් ඒක අපි කොහොමද ගන්නෙ? මෙහෙම පද්ධතියත් එක්කම ඒවා අපි ගැලපෙන්න ඕනේ. දැන් අපි හිතමුකෝ උදාහරණයක් Windows 10 වගේ දානවා නම් ඒකට අපි Office package තමයි දාන්නේ. එතකොට Linux වගේ ගන්නවා නම් ඒතර Linux base තියෙන ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් තමයි දාන්න ඕනේ. ඊළඟට පරිගණකයට අනවශ්‍ය පරිදි නිදහස් මෘදුකාංග ස්ථාපනය නොකළ යුතුයි. ඒ කියන්නේ අපිට හැමතිස්සෙම එනවා ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වුණාම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් සොෆ්ට්වෙයාර්ස් ඒවා එක දෙන්න හොඳ නෑ හැමතිස්සෙම. මොකද ඒක පරිගණකයට හානිදායක වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පරිගණකයේ අනවශ්‍ය දේවල් වලින් අපි පුරව ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට මම කියනවා අපි මේ පරිගණකයක් මිලදී ගන්නකොට ඒක අපි බලලා අපි දාගන්න ඕනේ ඇන්ටිවයිරස් සොෆ්ට්වෙයාර්. එහෙම නැත්නම් ප්‍රතිවෛරස මෘදුකාංග. ප්‍රතිවෛරස මෘදුකාංගයක් කියන්නේ ඒක අපි සාමාන්‍යයෙන් අපේ පරිගණකයේ ස්ථාපනය කළ, ඒ කියන්නේ ඉන්ස්ටෝල් කරලා තියෙනවා හොඳයි. ඒ වගේම ඒක
නිරන්තරයෙන්ම යාවත්කාලීන කරන්න ඕනේ. ඒ කියන්නේ අප්ඩේට් කරන්න ඕනේ. ඒක තමයි පරිගණකයේ අපිට ආරක්ෂා කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට නිදහස් හෝ මුදල් ගෙවා දායක වන ප්‍රතිවෛරස මුක්තකාංග ඒවත් අපිට ගන්න පුළුවන්. අර වගේ ඕපන් සෝර්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ලයිසන්ස් සොෆ්ට්වෙයාර් එකක් දාගන්න පුළුවන්. තවත් දෙයක් තමයි මෙන්න මේ ඇන්ටිවෛරස් සොෆ්ට්වෙයාර් අපේ පරිගණකයේ එකක් තිබුණාම ඇති එකකට වැඩි සංඛ්‍යාවක් පරිගණකයට ඉන්ස්ටෝල් කිරීම අවශ්‍ය නැහැ. එතකොට අපි දැන් කතා කරනවා ප්‍රතිඅනිෂ්ඨ මෘදුකාංග. අපි ඒවට කියනවා ඇන්ටි මැල්වියර්. අර ඇන්ටිවෛරස් සොෆ්ට්වෙයාර් කියන එක ප්‍රතිචාර පුරුෂ මෘදුකාංගයක්. ඒ කියන්නේ ඇන්ටි ස්පයිවියර්. මේක දරුවෝ සිංහල වගේම ඒකේ ඉංග්‍රීසි ටර්ම් එකක් දැනගන්න ඕනේ. දැන් GIT සිංහල විෂය හදාරන දරුවෝ නම්. ඊළඟට කියනවා ආරක්ෂක කට්ටලයක්. අපි ඒකට කියනවා සිකියුරිටි ස්විච් කියලා. මගින්ද ප්‍රතිවෛරස මෘදුකාංගයට සමාන කාර්යයක් ඉටු කරන බැවින් ඒවාද නිර්දේශ කරනවා. ඒතර මේක ඇවිල්ලා පරිගණකයේ සඳහා අමතර ආරක්ෂාවක් සපයනවා. කවුද? මෙන්න මේ ගිනි පවුර. එහෙම නැත්නම් අපි කියන එකට ෆයර්වෝල් එක කියන. ඒතර ෆයර්වෝල් එක අපිට ඇක්ටිව් කරලා තියාගන්න පුළුවන්. මම හිතන්නේ දරුවෝ දන්නවා ෆයර්වෝල් එක සොෆ්ට්වෙයාර් එකකිනුත් වෙනවා, හાર્ඩ්වෙයාර් විදිහටත් ඩිවයිස් එකක් විදිහටත් වෙනවා. හොඳයි. මම අද කතා කළේ පරිගණකයක් මිලදී ගන්නකොට මොනවද පරිගණකයේ පරිවිතර කියන එක, specification for personal computers. හොඳයි. තවත් දවසකින් මේ වගේම වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.